ඔබේ වගාවෙත් මල් විතරද? පළදාව නැද්ද? ආයිබෝවන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි ගොඩක් දෙනෙක් අපෙන් අහන ප්‍රශ්නයක් තමයි ගොඩාක් ගස්වල එළවලු සහ පළතුරු ගස්වල ගොඩාක් මල් පිපෙනවා හැබැයි පළදාව නැහැ කියලා. මං හිතන්නේ මේ ප්‍රශ්නේත් අපි හැමෝටම තියෙන ලොකුම ප්‍රශ්නයක්. ඉතින් ඒ නිසාම අපි හිතුවා මෙන්න මේ පොඩි වීඩියෝ එකක් කරලා මේ පොදු ප්‍රශ්නය ගැන හැමෝම දැනුවත් කරන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් ගස්වල නැත්නම් පළතුරු වල එළවලු වල වම්බටු තක්කාලි වල මල් පිපෙනවා. හැබැයි මල් ටික හැලෙනවා. ඒ වෙලාවට ගොඩක් දෙනෙක් කරනවා එක්කෝ වතුර මදි කියලා වතුර එකතු කරනවා. එහෙම නැත්නම් නැවත නැවත පෝර දානවා. හැබැයි ඒත් මල් ටික හැලෙනවා. මේ හේතු පමණක් නෙවෙයි සාමාන්‍ය ජලය අඩුවීම, පෝර අඩුවීම පමණක් නෙවෙයි ගස්වල මල් හැලීම. ඒකට ගොඩක් හේතු තියෙනවා. අපි බලමු එහෙනම් ඒ මොනවද ඒක එක හේතු කියලා. අන්න ඒ හේතු ටික මග ඇරවගෙන නිවැරදි ක්‍රමයට පැල ටික නඩත්තු කරොත් ඔබට පුළුවන් ඔබේ වගාවේ මල් පමණක් නෙමෙයි පළදාවකුත් ලබා ගන්න. ඉතින් ඔබ දන්නවා විශේෂයෙන්ම මල් වල පළදාවක් හට ගන්න නම් පරාගණය. අනිවාර්යෙන් පරාගණය සිද්ධ වෙන්න ඕන. ඉතින් මේ පරාගණය අඩු වුණාම සාමාන්‍ය පළදාවක් නැතුව යනවා. ඒකට අපි ඔබ දන්නවා හොඳම උදාහරණයක් තමයි පැෂන් ෆෘට් වගාවේදී අපි કૃත්‍රිමව පරාගණය කරන්න ඕනේ. මොකද සමනැල්ලෝ මීමැස්සෝ එනවා ගොඩක් අඩු මලක් තමයි. මොකද සුවඳ නැහැ. ඊට පස්සේ වර්ණය වෙනස්. ඒ නිසා ඒකට මීමැස්සන් සමනැලෙයින් ඇද ගැනීමේ හැකියාවක් අඩුයි. ඒ නිසා අපි පැෂන් ෆෘට් වගාව වාගේ නම් පරාගණය කරන්න ඕනේ. ඒ වගේම තමයි විශේෂයෙන්ම පැෂන් ෆෘට් වගාවේදී කොළ ටිකක් අඩු කරන්නත් ඕනේ. කොළ අඩු කරුවේ නැත්නම් මල් හටගන්නේ නැහැ. මල් පරාගණය කරන්න. එතකොට ඔබට පුළුවන් හැම මලකින්ම වාගේ විශේෂයෙන්ම පළදාවක් ලබා ගන්න. ඉතින් මේ පරාගණය ඔබ දන්නවා විශේෂයෙන්ම සමනල්ලු මීමැස්සෝ තමයි කරන්නේ. ඒ නිසා ගොඩක් අපේ වගාවට මීමැස්සන් සහ සමනැලයින් ගෙන්වා ගන්න අපි උපක්‍රම තමයි යොදන්න ඕනේ. විශේෂයෙන්ම රසායනික කෘමිනාශක වර්ග යොදන්න එපා. එතකොට අපේ ඉන්න මීමැස්සෝ සහ සමනල්ලු ඒ වගාවට එන්නේ නැහැ. ඉතින් එහෙම නොකළොත් ඔබට පුළුවන් මීමැස්සන් ගෙන්නගෙන අන්න ඒ පරාගණය කියන කොටස එයාලා ලව්ව කරගන්න නැත්නම් કૃතිමව අපට පරාගණය කරන්න. පරාගණය සිදු වුණොත් පළවෙනිම හේතුව තමයි හොඳ පළදාවක් ලබා ගන්න පුළුවන්. ඒ එක හේතුවක් පමණයි. ඊළඟ ප්‍රශ්නේ තමයි මල් හටගෙන පළදාව නොලැබෙන්න ජලය. අපි සමහර වෙලාවට ගොඩාක් මල් පිපුණාම ජලය අනවශ්‍ය වෙත එකතු කරනවා. එහෙම ජලය වැඩිපුර එකතු කරත් සමහර වෙලාවට මල් ටික හැලෙන්න බලනවා. ඒ වගේම තමයි හැබැයි ජලය නැති වුණාමත් මල් ටික හැලෙනවා. හේතුව තමයි අපි එක දිනපතා සමහර වෙලාවට එක දවසක් වතුර ගොඩක් දාලා ඊට පස්සේ අපිට අමතක වෙනවා නැත්නම් ඊට පස්සේ ආයෙ එක්කෝ අඩුවෙන් වතුර දානවා ප්‍රමාණයක් දානවා. අපි ගහේ මාධ්‍ය ගහ හැදෙන විදිහ බලලා වේලෙන විදිහ බලලා ජලය දිනපතාම එක ගානකට තමයි එකතු කරන්න ඕනේ. වැඩි කරන්නත් නැතුව අඩුත් නොකර ජලය පිළිවෙලකට ගෙනියන්න ඕන. එතකොට මල් ටික හැලෙන්නේ නැහැ. මොකද පළමුවෙන්ම ගහක ජලය අඩු වුණොත් ගොඩක් මල් පිපිලා තියෙද්දි එයා ගහට ජීවත් වෙන්න ජලය අවශ්‍යයි. එයා ජීවත් වෙන්න තමයි උත්සාහ කරන්නේ. එතකොට එයා ගන්නේ අපිට මුල් වලින් එයාට අවශ්‍ය කරන ජලය එකතු වුනේ නැත්නම් මල් වල තියෙන ජලය ඊළඟට කොළ වල තියෙන ජලය එකතු වෙලා තමයි එයා ජීවත් වෙන්න බලන්නේ. ඊට පස්සේ මලේ තියෙන ජලය ගහට ගත්තාම මල වේලෙනවා. මල වේලිලා බිමට වැටෙනවා. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ ජලය මනමින් කළමනාකරණය කරන්න ඕන. ප්‍රමාණයකට දාගෙන යන්න අඩු කරන්නෙත් නැතුව වැඩි කරන්නෙත් නැතුව. අන්න ඒ විදිහට ජලයත් පිළිවෙලකට ගෙනියනවා නම් ඔබේ වගාවේ මල් හැලෙන්නේ නැතුව පළදාව ලබා ගන්න පුළුවන්. ඊළඟ ඊටමත් වැදගත්ම ප්‍රශ්නේ තමයි පෝර භාවිතය. අපි එක රටාවකට අපි ගහක් වර්ධනය වෙගෙන යනකොට නයිට්‍රජන් අධික පෝර දානවා. ඊළඟට ගහ වර්ධනය වුණාට පස්සේ ඒ කියන්නේ ගහ පරිණත වුණාට පස්සේ තමයි අපි පෝර වෙනස් කරන්නේ. ඒ කියන්නේ ඊට පස්සේ අපිට ගහක මල් හට ගන්න ෆොස්ෆරස් පොටෑසියම් අවශ්‍ය වෙනවා. අන්න ඒ පෝර තමයි ගානට ඊට පස්සේ අපි ඒ ප්‍රමාණයට දා ගන්න ඕන. ෆොස්ෆරස් පොටෑසියම් පමණක් නෙවෙයි මෙන්න මේ මල් හැලීමට නැත්නම් පොඩි ගැට ඔබේ වගාවේ ඇවිල්ලා හැලෙනවා. ඒකට එක ප්‍රධානතම හේතුවක් තමයි කැල්සියම් ඌනතාවය. ඒ කියන්නේ ෆොස්ෆරස් පොටෑසියම් වගේම තමයි කැල්සියම් නුත් අපි ගහට එකතු කරන්න වෙනවා. ඒ වගේම තමයි අංශු මාත්‍ර මූලද්‍රව්‍යයේ ඒ පෝරවල ඒ කොටස් තියෙනවා. එතකොට ඔබ ඒක බලලා තමයි පෝර සංයුතිය අපි ගහකට යොදන්න ඕන. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් මල් හැලෙනකොට නැවත නැවත පෝර එකතු කරනවා. හැබැයි එයා තිබුණටත් වඩා වේගයෙන් මල් ටික තවත් හලනවා. ඒ කියන්නේ ගහට අවශ්‍ය කරන ෆොස්ෆරස් පොටෑසියම් සහ කැල්සියම් ප්‍රමාණය අධිකව දෙන විට එයා ඒක මල් වල ටිකත් හලලා දානවා. ඒ නිසා තමයි අර සති දෙකකට වතාවක් පෝර දානවා නම් ඒ ප්‍රමාණයට බැලන්ස් කරලා තමයි පෝර දාන්න ඕන. විශේෂයෙන්ම සමතුලිත පෝර ප්‍රමාණයකින් තමයි ගෙන්නන්නේ. මොකද ගහක පළදාව දරා ගන්න කඳ ඒ වගේම තමයි මූල පද්ධතිය හොඳට තියෙන්න ඕන. ඒ වගේම තමයි ගහක අපි කියන්නේ නැට්ට ඒ කොටසත් ශක්තිමත්ව තියෙන්න ඕන. මෙන්න මේ
පොස්පරස් පොටෑසියම් සහ කැල්සියම් මේ තුනම සමානුපාතිකව එනවා නම් තමයි ඵල ගෙඩියේ තියෙන වර්ණය ඒ වගේම තමයි ඒකේ සවි ශක්තිය දරාගන්නේ. නිසා පෝර භාවිතය ඉතාමත් වැදගත් වෙනවා. ගහක මල් හැලෙනවට ඵලදාව දරා ගන්න පුළුවන් විදිහේ පෝර සමානුපාතිකව දැම්මොත් තමයි අපිට ඒකේ ඵලදාව ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟ තවත් ප්‍රධානතම ගැටලුවක් තමයි ඔබ දන්නවා මේ පෞගිය වාරයේ පුරාවටම හරියට අඹ ගස්වල මල් වැටුණා. නමුත් මල් ටික ඔබේ වගේ ඔබ දකින්න ඇති මල් ටික පොකුරු පිටින් කුණු වෙලා විනාශ වෙලා ගියා. ඊළඟට අන්න ඒ ප්‍රධානතම හේතුවක් තමයි මල් කුණු වීම සහ කෘමි හානි. මේක දෙකක්. එකක් තමයි දිලීර වලින් එනවා අනිත් එක තමයි කෘමින්ගේ හානිය. මෙන්න මේ දෙක වළක්වා ගන්නත් ඕන. ඔබට පුළුවන් අපි කියමුකෝ වගාවේ මල් හටගෙන එනකොටම ඔබට පුළුවන් කෘමිනාශකයක් යොදන්න. ඒ වගේම තමයි දිලීරනාශකයක් යොදන්න ඕන. ඒ ගහේ මොකද්ද හැදිලා තියෙන දිරේගේ කියලා ඔබ බලලා ඒකට පිළියමක් යොදන්න ඕන. කෘමි හානි සහ දිලීර හානි පාලනය කර ගන්න ඕනේ. ඒකට ඔබට පුළුවන් ඒ රසායනික වගේම තමයි කාබනිකවත් යොදන්න පුළුවන්. අපි දන්නවා දිලීර කෘමිනාශක තියෙනවා. අපි ලුණු සුදු ලුණු දුම්කල නැටි ඒ වගේ දේවල් සම්බලා මොකද ඒවා යොදලා ඔබට පුළුවන් කෘමි හානි වළක්වා ගන්න. ඒ වගේම තමයි දිලීරනාශකත් යොදන්න පුළුවන්. අපිට අපි සාමාන්‍ය ස්වභාවික පාවිච්චි කරන සාමාන්‍ය කොන්ඩිස් වගේ දෙයක් යොදන්න පුළුවන්. ඒ වගේම තමයි කහදියර ඒ වගේ දේවල් යොදලා අපට කාබනික විදිහට ස්වභාවික විදිහට වසවිස නැති දේවල් යොදලා ඔබේ වගාවේ ඒ දිලීර සහ කෘමි හානි වළක්වා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ හැම දෙයක්ම අපි අංග සම්පූර්ණව කරගෙන එනවා. කරගෙන ආවත් හැබැයි තව ස්වභාවික විපත් වෙන්න පුළුවන්. ඒකක් තමයි අධික උෂ්ණත්වය. ගොඩාක් රස්නේ තියෙනකොට ඒකත් මල් වැටීමේ එක හේතුවක් වෙනවා. ඒ වගේම තමයි මේ සුලිසුලන් වතුර වැඩිපුර ජලය උඩින් වැටෙනවා. ඒවා ස්වභාවික අපිට නවත්තන්න බැරි දේවල්. අන්න ඒවා අපිට පාලනය කරගන්න පුළුවන් නම් අපිට පුළුවන් ඒකට අධික සූර්යාලෝකය නම් අපිට පොල්ලත්තකින් හරි ඒකට ආවරණයක් කරගන්න පුළුවන්. නැත්නම් විශේෂ වගාවක් නම් සූර්යාලෝකය හොඳින් සාමාන්‍ය පාලනය වෙන අපිට net එකක් වගේ දෙයක් භාවිත කරන්න පුළුවන් මොන හරි වගාවකදී. කොහොම හරි ඔබට ඒ සූර්යාලෝකය පාලනය කරගන්න නොයෙක් හේතු ඇති ඔබට පුළුවන් අන්න ඒ මොන හරි ක්‍රමයක් යොදලා සූර්යාලෝකයේත් ආලෝකයත් පාලනය කරගන්න. එතකොට පුළුවන් ඔබේ වගාව හොඳ වගාවක් වශයෙන් හොඳ මල් හැලෙන්නේ නැතිව අඩුම මල් මේ වැටෙන මේ සංචිතයක් තියාගෙන ලොකු ඵලදාවක් ලබා ගන්න. එසේනම් ඔබට පොඩි හරි අවබෝධයක් වෙන්න ඇති මල් හැලෙනවා කියන්නේ හැම වෙලේම ලෙඩක් නෙමෙයි. ඒ නිසා ඔබට පුළුවන් අන්න ඒ ලෙඩ රෝග දැන් අපි කිව්වා නොඑක් හේතු ඒවා පාලනය කරගෙන ආවොත් ඔබේ වගාව ස්වයං පෝෂිත වගාවක් බවට පත් කරන්න. ඒ වගේම තමයි ඔබ මේ සිලෝන් නැග්‍රි අපගේ YouTube නාලිකාව තාමත් subscribe කර නැත්නම් subscribe කර bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අංගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඒ වගේම තමයි ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට පුළුවන් ඔබට අවශ්‍ය කරන පැල වර්ග, එළවලු බීජ ඕනම දෙයක් ඔබේ නිවසටම ලබා ගන්න. ඒ නිසා ඔබට කරන්න තියෙන්නේ www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබට අවශ්‍ය කරන දෑ ඔබේ නිවසටම ගෙන්න ගන්න. ඉතින් ඔබට සුබ දවසක්.